තමයි ඔයගොල්ලෝ දන්නවද මේ කතාව අහගන්න. තරුණ අයටත් එක්ක මේ ටික කියන්නේ. පුතා අපේ ජීවිතේ සදාකල් ලැබිච්ච ජීවිතයක් නෙමෙයි. ඔබ දන්නවද අපේ මේ ජීවිතේ කෙලවර තියෙන මරණය. අපි මේ ජීවිත කියන ගමනේ ගිහිල්ලා මේ ජීවිත කියන රේස් එකේ තමයි අපි ඔක්කොම දුවන්නේ. සාමාන්‍යයෙන් රේස් එකක් ඉවරුනහම අපිට ලැබෙන්න ඕනේ දිනුමක්, සම්මානයක්, සහතිකයක්, මෙඩල් එකක්. මේක ඉවරුනහමත් අපිට සහතිකයක් ලැබෙනවා. ඒ සහතිකේ නම මරණ සහතිකය. මේකේ කෙලවර තියෙන මරණය. දුවල බලන්න තියෙන මරණය. ඔයගොල්ලෝ මම මේ කිව්වට විශ්වාස කරන්නේ නැහැ නේ. ඔයගොල්ලෝ හිතන්න නම් එපා පින්වත්නි මම මේක කියන්නේ බණ පොතෙන් බලලා ගිරවා වගේ කටපාඩම් කරලා කියලා. මම මේක කියන්නේ මගේ තාත්තගේ මිනිහ වල දාපු සොහොනේ රෑවල් මාස 2ක් ගත කළා, රෑවල් 60ක් ගත කරලා. මගේ තාත්තගේ මිනිහ වල දාපු සොහොන අතගා ජීවිත ගැන කල්පනා කරපු මිනිස්සෙක් මම. මගේ තාත්තගේ මිනිහ මෝචරියේ ෆ්‍රීසර් එකේ දාලා තියදී ඒක ඇරලා තාත්තට මොකද උනේ කියලා අතගාලා බලපු මිනිස්සෙක් මම. එනිසා ජීවිතේ කෙලවර මරණේ තියෙන කියලා මම ඉගෙන ගත්තේ බණ පොතෙන් නෙමෙයි, ජීවිත පාඩමෙන්. ඒ සොහොනේ ඉද්දි මම දැක්ක කිරුළපන හිටපු තවත් මිනිස්සු ගණනාවක් ඇවිල්ලා ඔය කනත්තට යට වෙලා මැරිලා වැලිලා යනවා. මං එදා තේරුම් ගත්තා. මට ඒක අවුරුදු 21යි. මං තේරුම් ගත්තා ජීවිතේ අවසානයේ තියෙන මරණය. පවුලේ ඥාති හිත මිත්‍රාදීන් ඔක්කොම එකතු වෙලා පුතා අපිව බල දානවා මාතුරුනි. එක්ක ගිනි දානවා, එක්ක වල දානවා. ජීවිතේ කෙලවර ඔබට කිසිමක් උරුම නැහැ. මම මේ පදින වාහනේ తాවකාලිකයි. මම මේ ඉන්න ගෙදර తాවකාලිකයි. මම මේ පාවිච්චි කරන දුරකථනය తాවකාලිකයි. තව අවුරුදු 30ක් මට ජීවත් වෙන්න පුළුවන් වුණොත් 30කට විතරයි මට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඔබේ බිරිඳ తాවකාලිකයි. ඔබේ පුතා తాවකාලිකයි. ඔබේ දුව తాවකාලිකයි. මතක තියාගෙන ජීවත් වෙන්න. ඔබ මැරුණාම ඔබේ පුතයි මහත්තුරුයි නෝනලයි ඔක්කොම එකතු වෙලා තමයි ඔබේ මිනි පෙට්ටියට සරණේරුවේ ලොක් එක දාලා කරෙන් අරන් ගිහලා සොහොනේ වල දාලා ඉන්නේ. මේ තමයි ජීවිතය යථාර්ථය. එනිසා මුලා වෙලා ජීවත් වෙන්න එපා. සිහියෙන් ජීවත් වෙන්න. අපිට අවසානදී මැරෙන්න වෙනවා කියලා. ඔකට පාලි වචනයක් තියෙනවා මතක තියාගන්න. සබ්බං පහය ගමනියං. මොකද්ද? සබ්බං පහය. සබ්බං කියන්නේ සියල්ල. පහය කියන්නේ හැරදා. ගමනියං කියන්නේ යා යුතුයි. සියල්ල හැරදා යා යුතුයි. එහෙමයි කියන්නේ. ගෙදර තමන්ගේ වාහන ඉස්සරහා තියෙන ඩෑෂ්බෝඩ් එකේ බුදු පිළිමයක් තියෙන්නේ. ඒක අයින් කරන්න. අයින් කරලා එතනින් ගහන්න සබ්බං පහය ගමනියං කියලා. බුදුහාමුදුරුවෝ තරහ වෙන එකක් නැහැ. බුදුහාමුදුරුවෝ කිව්වනේ ආමිෂයෙන් නෙමෙයි මා ප්‍රතිපත්තියෙන් පුදන්න කියලා. ඔබට පේන තැනක පන්සලේ ගහගන්න සබ්බං පහය ගමනියං කියලා. ඔබේ ගෙදර පේන තැනක ගහගන්න සබ්බං පහය ගමනියං කියලා. මේ තමයි ජීවිතයේ යථාර්ථය. පුතා අපි ඔක්කොම මැරෙන්න වෙනවා නම් මේ ගෙවන తాවකාලික ජීවිතේ නිකම් පාස් කරන්න විතරයි අපිට තියෙන්නේ. මම දන්නේ මට මේක කියන්න හයිය නැතුව ඇති. මගේ කට මේකට ලස්සන නැතුව ඇති. හැබැයි මට ඔබට කියා ගන්න ඕනේ මේ ජීවිතේ කියන එක මහා දුක්ඛන්දරාවකින් යුක්ත එකක්. ඉපදුණු මොහොත ඉඳන් මරණය දක්වාම අපි ජීවිත එක කාල පරිච්ඡේද වලට කැඩිලා නොඑක ආකාර ඉගෙන ගන්න කාලේ ඉගෙන ගැනීමේ දුක, කසාද බඳින කාලේ ඒ දුක වෙනයි, දරුවෝ හදන කාලේ ඊට වඩා දුකයි, උන්දලා ඉස්කෝලේ ගෙනියන කාලේ ඊට ඔය බැඳපු කෙනෙක්ගෙන් අහන්නකෝ දුකයි. ඒ දරුවන්ට කසාද බඳින කාලේ ඊටත් වඩා දුකයි. ඒගොල්ලන්ට ළමයි හම්බෙලා ඒගොල්ලෝ බලා ගන්න කාලේ ඊටත් වඩා දුකයි. වයසට ගිහිල්ලා ලෙඩ වෙලා මරණයටපත් වීම කියන එක ඒ තාම දුකයි. ඉතින් ඔබට මේ කම්කටොළු සහිත ජීවිතය ඕකේ නම් අපිට මම කොල්ලෙක් විදියට අවුරුදු 21 දී කල්පනා කළා මම මේකට කැමති නෑ. ඔබට කිව්වේ නැති කතාවක් තියෙනවා කියන්නම්කෝ. මගේ තාත්තා මැරෙනකොට අවුරුදු 57යි. මමයි තව අක්කලා 3 දෙනෙක්. අපි ඔක්කොම පවුලේ දරුවෝ 4ක්. අපි ඔක්කොම හොඳ ළමයි. තාත්තට ආදරේ. අදත් තාත්තා ගැන මතක් කළොත් කඳුලක් නැතුව නෙමෙයි ඇහැග. හැබැයි මගේ තාත්තා මැරෙන වෙලාවේ මම වැඩට ගිහිල්ලා හිටියේ. අක්කලා 3 දෙනාම ගෙවල් වල ගිහිල්ලා හිටියේ. තාත්තා මැරෙන වෙලාවේ තාත්තට ඩෙන්ගු හැදිලා මැරුණේ. මාත් එක්කම උදේ 6ට ඉඳලා 6:00ට මම්ම තාත්තට වැඳලා හරිද මමම මූණ ඉඹලා තාත්තා මට කිව්වා මගේ පොඩ්ඩක් බඩ රිදෙනවා පුතේ මම පුළුවන් වුණොත් අද වැඩට යන්න නැතුව ඉන්නවා කියලා. 6:00ට විතර.
මං හාතාත් තිබුණ හරි තිබ්බත් මට කෝල් එකක් දෙන්න මම ඉතින් ළඟට ඉන්නේ කියලා මම හෝමගම් පැත්තේ හිටියේ පනාගොඩ මං ළඟට ඉන්නේ එන්නම් කියලා ගියා ගිහිල්ලා මං එතකොට වැඩ කළේ හමුදාවේ යුනිෆෝම් එක ඇඳලා එළියට යන්නේ මෙම කළ බොත්තම් ටික දානකොට මට කෝල් එකක් එනවා යාළුවෙක්ගේ කෝල් එකේ කියුනේ මචං තාත්තට අමාරුයි පුළුවන් නම් වරින් කියලා මම ඇඳගත් යුනිෆෝම් එක පිටින්ම උඩට ගිහිල්ලා කිව්වා මගේ තාත්තට සනීප නැහැ මම එළියට යනවා ඒ වෙලාවේ මට කෝල් එකක් ආවා මචං තාත්තා මැරුණා පුළුවන් නම් ගෙදර වරින් කියලා මම කෙලින්ම ගියේ කළුබෝවිලි ස්පිරිතාලෙට යනකොට තාත්තගේ මිනිහ ICU එකේ තියලා තියෙනවා අර මම උදේ වඳිනකොට ඇඳන් හිටියේ නිල් පාට සරමයි දම් පාට ටී-ෂර්ට් එකයි එහෙම්ම මැදගෙන සුදු රෙදි වලින් වහලා මම ડોක්ටර්ට කිව්වා මේක පොඩ්ඩක් අරින්න මට ඒක පිට බලන්න ඕනේ තාත්තා මැරිලා මෙච්චර ඉක්මනට ඇරලා පෙන්නුවාම අනේ මට මතකයි මෙහෙම අත් දෙක තියාගෙන ඌයි කියාගත්ත මූණකින් අපේ තාත්තා මැරලා හිටියේ මං ડોක්ටර්ගෙන් ඇහුවා ආයි මෙයාට පණ එන්නෙම නැද්ද මෙයාට පණ ඉවරයිද මේ කතාව ඉවරයි කිව්වා මං ගිහලා කළුබෝවිල පේමන්ට් එක උඩින් ඉඳගෙන කල්පනා කරා තාත්තට මොකද උනේ කියලා මං ආපහු ගියා තාත්තව මෝචරියට දැම්මට පස්සේ ගිහලා මට කොහොමද තාත්තව බලන්න ඕනේ මට ඇදලා පෙන්නුවා අර ලාච්චුවා කොහොමද දන්නවද ඒ ඩී ෆිෂර් එකකින් ගත්ත තල්මහෙක් වගේ දුන් දානවා තාත්තගේ මිනිහෙන් සීතලට අනේ අර ඌයි කියපු මූණ මට තාම මතකයි තාත්තගේ අතේ පොඩි ටැග් එකක් ගහලා තිබ්බා ඊට පස්සේ තාත්තගේ මිනිහ කපලා මල් ශාලාවට ගෙනියනකොට මම දැක්ක තාත්තව ට්‍රොලි උඩින් මෙහෙම අරයි යනවා හරි අපේ තාත්තා මැරෙන්න කලින් ඉස්පිරිතාලේදී මගේ යාළුවගෙන් අපේ යාළුවක අංකල් කෙනෙක් හිටියා මට වතුර තිබහයි වතුර ටිකක් දෙන්න පුළුවන් මේ වතුර ටිකක් දෙන්න කියලා අතින් ඉල්ලලා තිබ්බා යනකොට මේ පයින් බැලලා ඉස්පිරිතාලේට ගිය තාත්තා ඉල්ලලා තිබ්බා අනේ ළඟ හිටිය ලෙඩෙක්ගෙන් වතුර ටිකක් අපි කවුරුත් හිටියේ නෑනේ ඉන්න බැරි වුණානේ අරගෙන වතුර මූඩියක් පෙව්වට පස්සේ ඒ මූඩිය ඇතුළට ගිහිල්ලා නෑ ආපහු කටෙන් එළියට ඇවිල්ලා ඒ මිනිස්සු අවුරුදු 57ක් මේ ලෝකේ කඹුරලා දරුවෝ 4 දෙනෙක් හදලා අපි වගේ මැරෙන වෙලාවේ වතුර මූඩියක් පවා ගන්න දරුවෙක් ඉන්න බැරි වුණා ඒක තමයි ජීවිතේ හැටි මතක තියාගන්න මම බැලුවා මගේ තාත්තව සොහනට ගිහිල්ලා දාලා ඇවිල්ලා බලනකොට දවස් 7 යන්න කලින් අම්මලට අක්කලට සමහර විට තාත්තා මැරුණා කියලා අමතක වෙලා ඒගොල්ලෝ ඥාති එක්ක hina වෙනවා කතා කරනවා මම මේක මට හිතා මම ගියා සොහනට ආපහු මං ගිහලා සොහනේ ඉන්න මනුස්සයන් ගාව මගේ තාත්තගේ මිනිහ මෙතනින් ආයි ගොඩ ගන්න නෑ නේද අවුරුද්දකින් ගන්නවා කිව්වා මං කව අවුරුද්දකින් ගන්න බෑ මගේ තාත්තගේ මිනිහ හැමදාම මෙතන තියෙන්න ඕනේ නගර සභාවට ගිහලා තාත්තගේ මිනිහ වල දාලා තිබ්බ කෑල්ල මම සල්ලි වලට ගත්තා අරගෙන මං කව දැන් මේ කෑල්ල මගේ මේ කෑල්ල දැන් මගේ මෙතන ඉඳන් මේක බලා ගන්න ඕනේ කියලා මට හැමදාම හිතෙනවා ඉස්සර හවසට තාත්තගේ මිනි වල ගාවට ගිහිල්ලා පොඩ්ඩක් අත්වලින් හරි පස් ටික හාරලා තාත්තගේ මිනි පොඩ්ඩක් උඩට අරගෙන කතා කරලා බලන්න මට සමහර වෙලාවට හිතලා තියෙනවා මට මේ මරණය සැකසහිතයි කියලා අධිකරණයේ නඩුවක් දාන්න එතකොට මම දන්නවා මේ ආයි ගොඩ ගන්නවනේ පරීක්ෂණ කරන්න මට එහෙම හිතලා තියෙනවා හැබැයි මං හිමීට තේරුම් ගත්තා ජීවිතය කියන්නේ මේක තමයි ජීවිතය කියන්නේ මේක තමයි කියලා මම තේරුම් ගත්තට පස්සේ මං ඊළඟට කලේ මගේ සම්පූර්ණ මේ කෙලිලොල් ජීවිතයට සමු දීලා ගිහිල්ලා මහාන වෙච්ච එක. හරි. ඇයි මම මේක කිව්වේ? මතක තියාගන්න. ඕගොල්ලෝ ආදරෙන් හදන දරුවෝ, ආදරෙන් හදන නෝනලා, ආදරෙන් හදන මහත්තුරු සමහරක් වෙලාවට ඔබ මැරෙන මොහොතේ වතුරු මූඩියක් දෙන්න ඔබ ළඟ නැති වෙන්න පුළුවන්. දැන් මගේ තාත්තා මැරලා අවුරුදු 10ක්. තාත්තා මැරලා අවුරුද්දේ මම මහණ වුණා. දැන් නම් සොහොන තියනවද නැද්දවත් දන්නේ. දැන් කවුරුත් යන්නෙත් නැහැ. මම ඉඳලා හිටලා බනකට යනකොට ওই සොහොන පැත්තෙන් මුල් කාලේ ගියා. දැන් නම් ඒ යන්නෙත් නැහැ. දැන් නම් ඉතින් නේ මම තාම අයියා දන්නවද මම ළමයෙක්ට වකුගඩුවක් කරන් දීලා තියෙනවා. මගේ තාත්තට මට කරන්න බැරි වෙච්ච උපස්ථානේ කරන්න කියලා හිතා දාගන්න. මම ඉස්කෝලේ ගණනාවකට වතුර නැති ළමයි ගණනාවකට වතුර පූජා කරලා තියෙනවා. මගේ තාත්තට පොවා ගන්න බැරි වෙච්ච වතුර මූඩියේ හිත ඇවුලෙන් නිදහස් වෙන්න. මම තාම මිනිස්සුන්ගේ ධර්ම පිපාසාව නිවනවා. මගේ තාත්තට පොවා ගන්න බැරි වෙච්ච වතුර මූඩියේ පිපාසාවට ඉලව් වෙන්න.
හැබැයි මට හිත හදාගන්න බැහැ. මොකද මම දන්නවා එයාට මැරෙන්න ඕනේ. ඕගොල්ලන්ගේ ඔක්කොගෙම තිබහනේ උඹ. එයාට මැරෙන්න ඕනේ තිබහින් කියලා මම දන්නවා. මම දන්නවා. ඔබට මම කැමති නෑ මගේ තාත්තට වෙච්ච දේ වෙනවා දකින්න. ඔගොල්ලෝ මගේ අම්මලා වගේ. ඔගොල්ලෝ මගේ තාත්තලා වගේ. ඔගොල්ලෝ මගේ ඥාති වගේ. ඔගොල්ලෝ මගේ සහෝදරයෝ වගේ. මං කොහමද මගේ තාත්තට වෙච්ච දේම වෙනකම් ඔගොල්ලෝ දිහා බලන්නේ. ඒ නිසායි කියන්නේ. එතකොට මේ තරහකට නෙමෙයි. මේ ප්‍රතිපත්ති මාර්ගේ හැසිරෙන්නේ නැත්නම් ඔබ පරාජිත වෙයි. මේකේ හුස්ම ගත්ත මිනිහෙක් වෙන්නේ නැත්නම් ඔබ පරාජිත වෙයි. නිකම්ම ගෙවල් දොරවල් යාන වාහන ඉඩ කඩම් මැත්තේම වැටිලා. ඒව తాවකාලිකයි පිටුවයි.